ආයිබෝවන් යාළුවනේ. ඉතින් සුපුරුදු පරිදි අද අපි අලුත්ම කෑම වට්ටෝරුවක් අරගෙන ආවා. අද අපි හදන්න යන්නේ මාළු රොටි. ඔයා අපේ channel එක තවම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා bell icon එක ඔබන්න අමතක කරන්න එපා. මුලින්ම අපි තෙල් ස්වල්පයක් රත් කර එයට කපාගත් කරපිංචා කොච්චි ලූණු දමා බෙද ගන්න ඕන. ඊට පස්සේ අපි ඒකට කෑලි මිරිස්, ගම්බිරිස්, ලුණු එක් කරලා හොඳින් කලවම් කරගන්න ඕන. ඉන් පසුව තම්බා පොඩි කරගත් අල එකතු කර හොඳින් කලවම් කරගන්න ඕන. ඊට පස්සේ අපි තම්බා පොඩි කරගත් මාළු දමා නැවත හොඳින් කලවම් කර ලිපෙන් බාගන්න ඕන. ඊට පස්සේ අපි රොටියට අවශ්‍ය ද්‍රව්‍ය සාදා ගන්නයි යන්නේ. අපි ඒකට පාන් පිටි ග්‍රෑම් 500කට බිත්තරයක් කඩලා දාලා කලවම් කරලා අවශ්‍ය පද මෙනකන් වතුර දමා කලවම් කරගන්න. පෑන් එකක් ලිපේ තියලා අපි බටර් හරි තෙල් ටිකක් හරි ගාගෙන රත් වුණාට පස්සේ හදාගත් පිරි මිශ්‍රණයෙන් පොඩ්ඩක් දාලා මේ ආකාරයට රොටිය සාදා ගන්න. රොටියේ තෙත ගතිය නිවුණාට පස්සේ ලිපෙන් බාගෙන හදාගත් පිටි මිශ්‍රණයෙන් ස්වල්පයක් දමා මේ ආකාරයට නමා ගන්න. රොටි තැටියකට තෙල් ටිකක් දාලා හදාගත් මාළු රොටි ටික සාමාන්‍ය ගින්දරේ හැම පැත්තක්ම එක සමානව පුච්ච ගන්න ඕනේ. හොඳින් පුච්ච ගත්තට පස්සේ අපිට පුළුවන් රසවත් මාළු රොටියක රස ගන්න.